guys, welcome back to Techno YouTube channel. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ PHP comments ගැන. ඉතින් ඕනම programming language එකක් අරගත්තොත් comments කියලා එකක් තියෙනවා. ඉතින් අපි comments ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ අපි කරලා තියෙන program එක ගැන මොකක් හරි detail එකක් අපිට දෙන්න ඕන නම් තවත් programmer කෙනෙකුට ඒ කියන්නේ එයාට තව ඒ කියන්නේ අපි කරලා තියෙන function එක එහෙම නැත්නම් ඒ class එකෙන් මොකද්ද වෙන්නේ කියන එක අපිට තවත් programmer කෙනෙකුට කියන්න ඕන නම් අපි මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී comments පාවිච්චි කරනවා programming වලදී. ඉතින් PHP වලදීත් මේ විදිහටම අපි comments පාවිච්චි කරනවා. ඉතින් අද තුන්වෙනි වීඩියෝ එක අපි අරගෙන එන PHP ගැන ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ comments. ඉතින් මම මෙතනදී comments.php කියලා අලුතෙන් ෆයිල් එකක් හදාගන්නවා comment.php. මම විතර comment.php කියලා ෆයිල් එකක් හදාගෙන මම මෙතනදී PHP tag එක open කරගෙන close කරගන්නවා comment.php කියලා මේ විදිහට මේකක් හදාගෙන මම මෙතනදී මේක ඕපන් කරලා ඒ වගේම ක්ලෝස් කරගන්නවා. මෙතනදී මම කමෙන්ට් එකක් ලියනකොට අපේ කමෙන්ට් එකක් විදිහට අපි මෙතනදී පාවිච්චි කරනකොට අපි forward flashes දෙකක් තමයි පාවිච්චි කරන්නේ PHP වලදී single line comments ලියනවා නේ. කියන්නේ අපි එක line එකකින් ලියන කමෙන්ට් වලදී අපි forward flashes පාවිච්චි කරනවා. ඉතින් මේ විදිහට මම මේක this is a comment කියලා මම මේ විදිහට type කරගන්නවා. This is a comment. මම මෙතනදී මේ විදිහට කමෙන්ට් එකක් හදුවා PHP වල ඇතුලේ. මම මේ කමෙන්ට් එකට නමක් දුන්නා this is a comment. ඉතින් මේ කමෙන්ට් කියන ඒවා අපිට වෙබ් බ්‍රවුසර් එකේ ඇතුලේදී කියන්නේ යූසර්ට මේක රීඩ් කරන්න බෑ. ෆ්‍රන්ට් එන්ඩ් එකේදී අපිට කමෙන්ට්ස් බලන්න බෑ. අපිට මේක පේන්නේ අපි source code එක කියවනකොට විතරයි. ඉතින් කමෙන්ට්ස් කියන ඒවා අපිට නිකම්ම normal display වෙලා පෙන්වන්නේ නැහැ. ඉතින් මම මගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මම මෙතන මේ විදිහට localhost කියලා type කරගෙන මම මගේ server එක ඇතුළට යනවා. මම මෙතන server එක ඇතුළට ගිහලා මම මෙතන select කරනවා YouTube කියන එක. YouTube කියන එක select කළා මම මෙතනදී comment.php කියන එක select කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන blank page එකක් තමයි තියෙන්නේ. මේකට හේතුව මම මෙතනදී මේ create කරලා තියෙන comment එකක් නිසා. ඉතින් මම මේ විදිහට comment එකක් හැදුවම මේක display වෙන්නේ නැහැ මගේ front end එකේ. කියන්නේ මගේ front end එකේ මට මේ comment එක මොකක්ද කියන එක බලන්න බෑ. ඉතින් මේක single line comment එකක් විදිහට තමයි අරගන්නේ. ඊළඟට අපි කතා කරමු multi line comments ගැන. ඉතින් multi line comment එකක් ලියන්න ඕන. ඒ කියන්නේ single line comment එකක් කියලා කියන්නේ එක line එක විතරයි. අපි ඔයාලට තව comment එකක් ලියන්න ඕන නම් ඔයා මෙතනදී ආවසර this is my second comment. මෙන්න මේ විදිහට second comment මෙන්න මේ විදිහට මම මේ විදිහට type කරන්න ඕන. එතකොට මම මේ විදිහට line by comments type කරන්නේ නැතුව මට පුළුවන් multi line comments. ඒ කියන්නේ මෙතනදී මට පුළුවන් forward slash එක සහ asterisk එක මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න විදිහට forward slash asterisk ඒ වගේම asterisk forward slash පාවිච්චි කරලා මට මේක close කරන්න පුළුවන්. ඉතින් මට වෙන්නේ මේකේ මැද්දේ මෙන්න මේ forward slash asterisk එක ඒ වගේම star forward slash එක මෙන්න මේක මැද්දේ මට ඕන තරම් comments type කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති මේක multi line comment එකක් විතර මම මේ විදිහට type කරගෙන යනවා. මේක සම්පූර්ණයෙන්ම comment එකක් විදිහට තමයි අරගන්නේ. ඉතින් මම මෙතනදී ආයමසර මේක refresh කරා කියලා මට කිසිම එකක් මගේ web browser එකේ display වෙන්නේ නැහැ. මේකට හේතුව මේක නිකම්ම multi line comment එකක් නිසා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් multi line comments create කරන්න PHP වලදී. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න ආවේ comments ගැන. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.